that බව කියලා. මෙන්න මේ that කියන එකේ භාවිතයන් ගොඩක් තියෙනවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ that කියන එකේ භාවිතයන් දෙකක් ගැන. ඒ කියන්නේ that කියන එක අපි කොහොමද සම්බන්ධිකාරක පදයක් විදිහට වාක්‍යයකදී භාවිතා කරන්න කියන එක තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. මම දන්නේ නැහැ එයා කෙල්ලෙක් කියලා. මෙතන වාක්‍ය දෙකක් සම්බන්ධ වෙනවා. පළවෙනි වාක්‍ය තමයි මම දන්නේ නැහැ කියන එක. දෙවෙනි වාක්‍ය තමයි එයා කෙල්ලෙක් කියන එක. මේක සම්බන්ධ වෙන්නේ මේ බව කියලා කියන එකෙන්. මම දන්නේ නැහැ එයා කෙල්ලෙක් කියලා. පළවෙනි එක අපි ලියාගමු. මම දන්නේ නැහැ. I don't know. එයා කෙල්ලෙක්. එයා කෙල්ලෙක්. She is a girl. මම දන්නේ නැහැ එයා කෙල්ලෙක් කියලා. that කියන එක දාලා වාක්‍ය දෙක සම්බන්ධ කරන්න. I don't know that she is a girl. I don't know that she is a girl. ඔයා දන්නවද මම ඔයාට ආදරෙයි කියලා? මෙතන තියෙන වාක්‍ය දෙක මොකද්ද? ඔයා දන්නවද කියන එක සහ මම ඔයාට ආදරෙයි කියන එක. ඔයා දන්නවද කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? Do you know? මම ඔයාට ආදරෙයි කියන එක අපි බහුල භාවිතය කරන දෙයක්. I love you. ඔයා දන්නවද මම ඔයාට ආදරෙයි කියලා? Do you know that දැම්මා I love you. Do you know that I love you? ඇය දන්නව ඔයා හොඳ කොල්ලෙක් කියලා. කොහොමද මේක කියන්නේ? වාක්‍ය දෙක තමයි ඇය දන්නවා. අනිත් එක තමයි ඔයා හොඳ කොල්ලෙක් කියන එක. ඇය දන්නවා. She knows. ඔයා හොඳ කොල්ලෙක්. You are a good boy. ඇය දන්නවා ඔයා හොඳ කොල්ලෙක් කියලා. She knows that you are a good boy. She knows that you are a good boy. මම පිළිගන්නවා මම වැරදි කියලා. මම පිළිගන්නවා. I accept. මම වැරදි. I am wrong. මම පිළිගන්නවා මම වැරදි කියලා. I accept that I am wrong. I accept that I am wrong.